සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා ඔයාලා හැමෝටම. ඔයගොල්ලෝ මේ වෙනකොටත් දන්නවා සැප්තැම්බර් 14 වෙනිදා තිබුණ Apple event එකේදී අලුත්ම Apple 13 series එක Apple Watch එකක් වගේම Apple iPad එකකුත් නිකුත් කරලා තියෙනවා කියලා. මේ iPhone 13 series එකත් එක්ක තියෙන අලුත්ම features මොනවාද? display and design එක කොහොමද? camera setup එක කොහොමද? space and performance කොහොමද? battery life එක කොහොමද කියලා විතරක් නෙවෙයි මේ වගේ price range එක යන්නේ කොහොමද කියලා අපි මේ වීඩියෝ එකේ කතා කරමු. ඔයාලා හැමෝම දැන් දන්නවා iPhone 13 series එක සැප්තැම්බර් 14 වෙනිදා තිබුණ Apple event එකේදී එළි දක්වලා තියෙනවා කියලා. ගිය අවුරුද්දේ වගේම මේ අවුරුද්දෙත් මේගොල්ලෝ iPhone models 4ක් නිකුත් කරලා තියෙනවා. Apple iPhone 13 mini, Apple iPhone 13, Apple iPhone 13 Pro, Apple iPhone 13 Pro Max. වීඩියෝ එකේ ඉස්සරහට කතා කරද්දී Apple iPhone 13 mini එකයි Apple iPhone 13 එකයි එක කැටගරි එකකටත් Apple iPhone 13 Pro එකයි Apple iPhone 13 Pro Max එකයි තව කැටගරි එකකටත් දාලා තමයි අපි ඉස්සරහට මේ වීඩියෝ එකේ වැඩිපුර විස්තර කතා කරන්නේ. Apple's next big series of smartphone විදියට තමයි මේ Apple ලගේ iPhone 13 series එක මේගොල්ලෝ හඳුන්වලා තියෙන්නේ. මුලින්ම අපි iPhone 13 එකේ design and display එක ගැන කතා කරමු. iPhone 13 එක සමන්විත වෙනවා flat edge design එකකින් වගේම iPhone 12 series එකේදී අපිට හම්බුණු ceramic shield glass එකත් මේ iPhone 13 වල දක්නට ලැබෙනවා. ඒ වගේම IP68 dust and water resistant වැඩිදුරටත් කියනවනම් මීටර් 6ක ගැඹුරක විනාඩි 30ක් දක්වා ඔරොත්තු දීමේ හැකියාව මේ iPhone 13 වලට තියෙනවා. pink, blue, midnight, starlight වගේම product red විදිහට colors පහකින් අපිට මේ iPhone 13 වගේම iPhone 13 mini බලා ගන්න පුළුවන් වෙනවා. ඩිසයින් එක අතින් බොහෝ දුරට iPhone 12 වලට සමාන වුණත් Apple ලගේ මේ ඉස්සරහා තියෙන notch එක, ඒ කියන්නේ Face ID එක, sensors වගේ දේවල් අඩංගු වෙච්ච notch එක ඒගොල්ලෝ මේ පාර 120කින් කුඩා කරලා තියෙනවා. ඉතින් මේ කුඩා කිරීමත් එක්ක මේ screen එකේ display එකට හම්බෙන ඉඩ ප්‍රමාණය තව පොඩ්ඩක් වැඩි වෙලා තියෙනවා. thickness එක අතින් ගත්තාම iPhone 13 mini, iPhone 13 පහුගිය වසරේ models වලට වඩා සාමාන්‍ය thickness එක වෙනස් වෙන විදිහට තමයි මේගොල්ලෝ මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඒ කියන්නේ කලින් තිබුණ 7.4 mm සාපේක්ෂව 7.65 mm දක්වා වෙනස්කමක් මේ iPhone 13 වගේම 13 mini වල දක්නට පුළුවන්. display එක අතින් ගත්තාම iPhone 13 එක 6.1 inch display එකකින් සමන්විත වෙනවා වගේම iPhone 13 mini එක 5.4 inch screen එකකින් බලා ගන්න පුළුවන්. මේ iPhone දෙකම Super Retina XDR display එකකින් සමන්විත වෙනවා වගේම iPhone 13 එක 60 Hz උන screen refresh rate එකකින් බලා ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු හැමෝම බලන් හිටියේ මේ iPhone 13 වගේම iPhone 13 mini එකේ කැමරා එක ඩිසයින් වෙන්නේ කොහොමද කියලා. iPhone 13 වල කැමරා බ්ලොක් එක මේගොල්ලෝ මේ පාර වෙනස්ම විදිහට ඩිසයින් කරලා තියෙනවා. මේගොල්ලෝ ප්‍රථම වරට ඩයගනලි, ඒ කියන්නේ විකර්ණ දිගේ කැමරා ලෙන්ස් පිහිටන විදිහට මේ කැමරා බ්ලොක් එක ඩිසයින් කරලා තියෙනවා. ඉතින් මේ අතරට 12MP wide කැමරා එකක්, 12MP ultra wide shooter, 120 degree field of view එකක් එක්ක new sensor වලින් යුක්ත වුණ කැමරා එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මේ අලුත් කැමරා එකත් එක්ක මේගොල්ලෝ කියන්නේ iPhone 12 වලට වඩා හොඳ විදිහේ photos capture කරන්න පුළුවන් හැකියාව මේ කැමරා එකට තියෙනවා කියලා. dark light එකේදී performance වැඩි කරලා තියෙනවා වගේම ultra wide cam එකෙන් dark areas වල more details විදිහට photos capture කිරීමේ හැකියාවත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඒ වගේම කියන්න ඕන ගිය පාර iPhone 12 Pro Max වලට විතරක් දීලා තිබුණ sensor shift optical image stabilization එක මේ පාර iPhone 13 and iPhone 13 mini වලටත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. විශේෂම දේ තමයි මේ පාර මුළු iPhone 13 series එකටම මෙයාලා අලුත්ම photographic styles camera feature එකක් විදිහට cinematic mode එක හඳුන්වලා දීලා තියෙනවා. software processing side එක ගොඩක් improve කරලා හදලා තියෙන මේ cinematic mode එක නිසා ඔයාට පුළුවන් ඔයා ගන්න capture කරන වීඩියෝ එක subject දෙකක් හරි පැහැදිලි විදිහට focus වෙනවා බලා ගන්න. ඒ විතරක් නෙවෙයි ඔයාගේ ඔබ්ජෙක්ට් එක move වුණත් focusing මේ විදිහටම පවත්වා ගන්න මේ cinematic mode එක ඔයාට අවස්ථාව ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ අපි movie එකකින් ගන්න experience එකට සමාන experience එකක් ලබා ගන්න පුළුවන් විදිහට මේගොල්ලෝ මේ cinematic mode එක අපිට හඳුන්වලා දීලා තියෙනවා.
ෆොන්ට් කැමරා එක ගැන කතා කරනවා නම් පුරුදු විදිහටම මේගොල්ලෝ මේ පාරත් 12MP selfie කැමරා එක iPhone 13 mini වගේම iPhone 13 වලටත් හඳුන්වා දීලා තියෙනවා. Spaces and performance ගැන කතා කරද්දී iPhone 13 series එකත් එක්ක එන මේ අලුත්ම A15 Bionic chipset එකත් එක්ක මේගොල්ලෝ කියන්නේ 50% speed එක CPU එකක් වගේම 30% speed එක GPU එකකුත් ඇතුළත් වෙනවා කියලා. ඒ වගේම මේක ඇතුළත් වෙන 16 core neural engine එක මගින් තප්පරයට ට්‍රිලියන 15.8ක ඔපරේෂන් ප්‍රමාණයක් කරගන්නත් හැකියාවක් පවතිනවා කියලා මේගොල්ලෝ කියනවා. iPhone 12 series එක වගේම iPhone 13 series එකෙත් සියලුම ෆෝන්ස් වල ඒ කියන්නේ මේ ෆෝන් වර්ග හතරෙම 5G අන්තර්ගත වෙනවා. ඔයාට මේ iPhone 13 mini එක වගේම iPhone 13 එක ගත්තාම 128GB, 256GB, 512GB දක්වා වුණ ස්ටෝරේජ් පහසුකම මේගොල්ලෝ සපයලා දීලා තියෙනවා. ඊළඟට අපි මේ iPhone 13 වල බැටරි ලයිෆ් එක ගැන කතා කරමු. ඔයගොල්ලෝ දැනටම දන්නවා මේ Apple වල බැටරි ලයිෆ් එක ගැන කතා කරන්නේ මේගොල්ලෝගේ කලින් සීරීස් එකට සාපේක්ෂව මේ පාර සීරීස් එක කොච්චර අවර්ස් ප්‍රමාණයක් මේ බැටරි එක රඳවා පවත්වා ගන්නවද කියන කාලය මත. ඉතින් මෙතනදී කතා කරන විදිහට මේ iPhone 12 mini එකට සාපේක්ෂව මේ පාර iPhone 13 mini එක 90 minutes ඒ කියන්නේ පැය එකමාරක කාලයක් එයාගේ බැටරි ලයිෆ් එක රඳවා ගන්නවා. ඒ වගේම iPhone 12 එකට සාපේක්ෂව iPhone 13 එක පැය දෙකමාරක කාලයක් එයාගේ බැටරි ලයිෆ් එක රඳවා ගන්නවා. ඉතින් iPhone 12 series එකේ වගේම iPhone 13 series එකෙත් ඔයාට මේ box එකත් එක්ක accessories මොකුත් හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාට කලින් පාවිච්චි කරපු charger එක හරි අලුත් charger එකක් හරි wireless charger එකක් හරි මිලදී ගන්න වෙනවා. හරි. දැන් අපි මේ කතා කරේ iPhone 13 එක සහ iPhone 13 mini එක කැටගරි එකකට දාලා. දැන් අපි අලුත් කැටගරි එක ඒ කියන්නේ iPhone 13 Pro සහ iPhone 13 Pro Max කියන කැටගරි එක ගැන මෙතන ඉඳන් කතා කරමු. iPhone 13 Pro වගේම iPhone 13 Pro Max කියන ෆෝන්ස් දෙක මේගොල්ලෝ graphite, gold, silver, sierra blue shade කියන කලර්ස් වලින් හඳුන්වලා දීලා තියෙනවා. overall design එක වගේම build එක ගත්තාම iPhone 12 Pro, iPhone 12 Pro Max වලට සමානව තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ceramic shield protection එකක් වගේම 6 meters දක්වා ගැඹුරට ඔරොත්තු දීමේ හැකියාවකුත් මේ iPhone 13 වලට මේගොල්ලෝ හඳුන්වා දීලා තියෙනවා. iPhone 13 Pro වගේම iPhone 13 Pro Max කියන මේ ෆෝන් දෙකේ edge වල stainless steel band වලින් යුක්ත වන සුළු වෙනස්කමක් නම් දකින්න පුළුවන්. කලින් ෆෝන් දෙකේ වගේම ලොකුම visual change එක විදිහට මේ redesign කරපු notch එක බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ කලින් models වලට වඩා 20% small විදිහට තමයි මේ notch එක design කරලා තියෙන්නේ. iPhone 13 Pro වල 6.1 inch වගේම iPhone 13 Pro Max වල 6.7 inch වෙන විදිහට මේගොල්ලෝ display එක design කරලා තියෙනවා. මේ iPhone 13 Pro වගේම iPhone 13 Pro Max කියන phones දෙකම new super retina XDR display එකක් එක්කම 1200 nit peak brightness level එකක් දෙන නිසා outdoor වලදී 25% දක්වා උපරිම brightness level එකක් ලබා දෙනවා. ඒ වගේම 120 Hz උන අලුතින්ම හඳුන්වා දුන්න refresh rate එක නිසා ඔයා social media use කරද්දී හරි article එකක් කියවද්දී හරි වගේ finger එකකින් scroll කරද්දී ගොඩක් ලොකු smooth ගතියක් ඔයාට experience කරන්න පුළුවන්. දැන් අපි ඔයාලා හැමෝම බලන් හිටපු iPhone 13 Pro වගේම iPhone 13 Pro Max වල කැමරා එක ගැන කතා කරමු. මේ iPhone 13 Pro phone දෙකත් එක්ක අලුත්ම කැමරා setup එකක් මේගොල්ලෝ design කරලා තියෙනවා. ඒ කියන්නේ new sensors, new lenses එක්ක 12 megapixel කැමරා තුනක් ලැබෙනවා. f1.5 aperture එකක් එක්ක 1.9 micron pixel එකක් එක්ක එන wide camera එකක් වගේම f1.8 aperture එකක් එක්ක එන ultra wide sniffer 120 degree field of view එකක් වගේම 3x telephoto camera lens එකක් මේ camera design එකත් එක්ක අපිට දකින්න පුළුවන්. අනිත් phones වගේම 12MP selfie camera එකක් phone camera එක විදිහට දකින්න පුළුවන්. ඉතින් තවදුරටත් මේ ගැන අපි කතා කරනවා නම් මේ lens තුනටම night mode පහසුකම් ලබා දීලා තියෙන නිසා low light වලදී උනත් quality picture එකක් capture කරගන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් මේ low light ගැන කතා කරද්දී iPhone 12 Pro වගේම iPhone 12 Pro Max වලට වඩා ලොකු improvement එකක් මේ iPhone 13 series එකේ එන 13 Pro වගේම 13 Pro Max වල දකින්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරනවා. ඉතින් විශේෂයෙන් කියන්න ඕනේ ප්‍රථම වතාවට macro photography වලටත් මේ camera setup එක අවස්ථාව ලබා දීලා තියෙනවා.
ඒ වගේම අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එක තමයි මේ මැක්‍රෝ ෆොටෝග්‍රැෆි වලට යූස් කරලා තියෙන්නේ. ඔටෝ ෆෝකස් මෝඩ් එකකින් හින්දා ගොඩක් හොඳ ක්වොලිටි ෆොටෝ එකක් ෂාප් විදිහට කැප්චර් කරගන්න පුළුවන් කියලා මේගොල්ලෝ සඳහන් කරලා තියෙනවා. මේ වසර අවසානයේදී මේ iPhone 13 Pro වගේම iPhone 13 Pro Max කියන ෆෝන් දෙක සඳහා software update එකකින් ProRes කියන වීඩියෝ ෆෝමැට් එක ලබා දෙනවා කියලා මේගොල්ලෝ නිවේදනය කරලා තියෙනවා. එතනදී ඔයාලට 4K 30 fps දක්වා වුණ වීඩියෝ ෂූට් කිරීමේ හැකියාවක් මේගොල්ලෝ ලබා දෙනවා. සිනමැටික් මෝඩ් එක යටතේ ඔයාලට සබ්ජෙක්ට් දෙකක් අතර ෆෝකසින් shift කරන්න වගේම වීඩියෝ එක ෂූට් කරාට පස්සෙත් ඔයාලට මේ විදිහේ වීඩියෝ එක එඩිට් කරන්න පහසුකම මේගොල්ලෝ සපයලා දීලා තියෙනවා. Space and performance ගැන කතා කරද්දී iPhone 13 Pro වගේම iPhone 13 Pro Max කියන ෆෝන් දෙකටමත් Apple new A15 Bionic chipset එක භාවිත කරලා තියෙනවා. ඒකම මේ Pro model සඳහා 5-core GPU core set එකකුත් ලබා දීලා තියෙනවා. මෙතනදී 50% faster graphic performance එකක් වගේම තප්පරයට ට්‍රිලියන 15.8ක operation perform කරන්න පුළුවන් neural engine එකකුත් මේ iPhone 13 Pro models වලට අන්තර්ගත වෙනවා. storage පහසුකම ගත්තාම 128, 256, 512 විතරක් නෙවෙයි. iPhone වල පළවෙනි වතාවට 1TB දක්වා වුණ storage models මෙයාලා හඳුන්වලා දීලා තියෙනවා. ඊළඟට අපි battery life එක ගැන කතා කරද්දී iPhone 12 Pro වලට සාපේක්ෂව iPhone 13 Pro වල පැය 1.5ක battery life එක රඳවා ගැනීමේ හැකියාවකුත් iPhone 12 Pro Max එකට සාපේක්ෂව iPhone 13 Pro Max එකේ පැය 2.5ක battery life එක රඳවා ගැනීමේ හැකියාවකුත් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. හැම දෙයකටම පස්සේ අපි මේ iPhone වල starting prices ගැන කතා කරමු. iPhone 13 mini එක $699කටත් iPhone 13 එක $799කටත් මේගොල්ලෝ starting prices නම් කරලා තියෙනවා. ඒ වගේම iPhone 13 Pro එක $999කටත් iPhone 13 Pro Max එක $1099කටත් මේගොල්ලෝ ලිස්ට් කරලා තියෙනවා. ඉතින් මේ විදිහට තමයි Apple 13 series එකේ starting prices මේගොල්ලෝ දක්වලා තියෙන්නේ. ලංකාවේදී මේ Apple 13 එක කොයි විදිහටයි? ඔයාගේ කමෙන්ට් එක අනිත් අයට දැනගන්න පල්ලෙහින් ඇඩ් කරන්න. ඉතින් ඔයගොල්ලෝ තාමත් මම subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් වම් පැත්තේ තියෙන subscribe button එක click කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම දාන හැම වීඩියෝ එකක්ම ඉක්මනින් ඔයාලකට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් අපි ඊළඟට හම්බ වෙමු.